රුපියල් 75000කට වගේ ගොඩක් හොඳ ස්පෙක්ස් පැච් වෙච්ච එහෙම නැත්නම් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන, ඒ වගේම ගොඩක් හොඳ කැමරා එකක් තියෙන, ඒ වගේම ගොඩක් හොඳ පර්ෆෝමන්ස් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් අපිට බලා ගන්න පුළුවන් නම් ඒක ගොඩක්ම වටිනවා. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකේම එහෙම නැත්නම් රුපියල් 71990කටම රිලීස් වෙච්ච ලංකාවේ අලුත්ම ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ Honor X7b කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 71999ක් කියන්නේ පාදු රංග සුපින් සෙට් ආයතන වලට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහෙන් නම්බර්ස් දාලා තියන්නම්. ඒ නම්බර්ස් වලින් කෝල් කරලා මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් රුපියල් 72000කට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට ගොඩක් හොඳ ෆීචර්ස් ඒ වගේම ගොඩක් හොඳ ස්පෙක්ස් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අද අපි මේ වීඩියෝෙන් කතා කරමු මෙන්න මේ Honor X7b ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. වීඩියෝ යන්න කලින් ඉල්ලීමක් තියෙනවා. ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරන්නේ නැත්නම් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු මෙන්න මේ Honor X7b ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. හොඳයි, මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් පාර්ට් එක මුලින්ම අපි කතා කරමු. බොක්ස් එක සුදු පාට බොක්ස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩින් Honor X7b කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩිවයිස් එකේ පිච් එකක් වගේම genuine product imported by Singer කියන සීල් එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් බොක්ස් එක ඕපන් කරගත්තු ගාම අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා ඩිවයිස් එක. ඒ වගේම එක්ස්ට්‍රා බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. මේකේ SIM ejecting tool එක, paperwork සහ back cover එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 35 watt fast charging adapter එක වගේම Type C cable එක මෙන්න මේ box එක ඇතුළේම include කරලා තියෙනවා. ඉතින් කොහොම නමුත් සම්පූර්ණ package එකක් මේ smartphone එක box එකේ තියෙනවා. ඉතින් ඒ නිසා අපිට වෙනම මිලදී ගන්න දෙයක් නෑ. අමතර කොටස් මේ smartphone එකෙම අපිට ඔක්කොම හම්බ වෙනවා. හොඳයි, දැන් අපි කතා කරමු මෙන්න මේ Honor X7b එකේ තියෙන design එක මොන වගේද කියලා. Oh my God. Let me show you what I got. මගේ ළඟ තියෙන මේ ස්මාර්ට්ෆෝන් එකේ emerald green කියන කලර් එක. ඉතින් මේක කලර්ස් තුනකින් මම දන්න විදිහට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. silver කලර් එක, black කලර් එක වගේම මෙන්න මේ තියෙන emerald green කියන කලර් එක. කොහොම නමුත් මෙන්න මේ emerald green කියන කලර් එක මාරම ප්‍රොෆෙෂනල් ලුක් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේක මාරම matte finish එකක් තියෙනවා. ඒ වගේම light එකට reflect වෙනකොට අමුතු ලස්සනක්. එහෙම නැත්නම් අර dark green කලර් එකකුත් ඒ වගේම light green කලර් එකකුත් මික්ස් වෙච්ච ලස්සන කලර් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම බැක් එකේ උඩින්ම ටිකක් ලොකුවට කැමරා ලෙන්සස් දෙකක් තියෙනවා. ඉතින් මේ ඩිසයින් එකක් මම මීට කලින් දැකලා තියෙනවා. නමුත් මේ බ්‍රෑන්ඩ් එකෙන් නෙවෙයි. ගොඩක් ලස්සන ඩිසයින් එකක් මෙන්න මේ කැමරා ඇරේන්ජ්මන්ට් එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම ඩිවයිස් එක අතර ගත්තම මේ ඩිවයිස් එක ගොඩාක් ලොකු බරකුත් නැහැ. සාමාන්‍ය බරක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ග්‍රෑම් 199ක වගේ බරක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. සහ මේ බැක් එකේ මැට් ෆිනිෂ් එකක් වුණාට මම දැක්ක ලොකුම අඩුපාඩුව තමයි මේ බැක් එකේ ඩස්ට් එකේ මාර විදිහට මැලෙනවා. ඒ කියන්නේ අර ඩස්ට් මැග්නට් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ නිසා මාර විදිහට ඩස්ට් එකක් මෙන්න මේ බැක් එකේ ඇලෙනවා. කොහොම නමුත් බැක් කවර් එක දාලා පාවිච්චි කරනවා නම් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම බැක් එකේ පොඩ්ඩක් කර්ව් කරලා තිබ්බට මේකේ ෆ්‍රේම් එක ටිකක් ෆ්ලැට් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ෆ්‍රේම් එකේ ලුක් එකක් ගොඩක්ම සිහින් ස්මාර්ට්ෆෝන් එකක් විදිහට බලා ගැනීමේ හැකියාවක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. ඒ වගේම ඩිවයිස් එකේ තියෙන දේවල් ගැන කතා කරොත් උඩින්ම IR blast එක, ඒ වගේම second noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මම අත පැත්තේ hybrid slot එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා hybrid slot එකක් කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම පහලින් 3.5mm audio port එක, main microphone එක, USB type C port එක වගේම main speaker එක බලා ගන්න පුළුවන්. මේක dual stereo sound setup එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක්. මේක earpiece එකත් speaker එකක් විදිහට වැඩ කරනවා. ඒ නිසා ගොඩක් හොඳ මට්ටමේ dual sound experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම වම් අත පැත්තේ volume rockers වගේම power key එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ power key එකම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ fingerprint එකක් mount කරලා තියෙන්නේ. මේ වෙනකොට ගන්න පුළුවන් fast unlock වෙන fingerprint එකක් විදිහටත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හඳුනගන්න පුළුවන්. කොහොම නමුත් ඩිවයිස් එකේ තියෙන ප්‍රොෆෙෂනල් ලුක් එකට මම මාරම කැමතියි සහ මගේ හිත ගොඩක් හැදිලා ගියා. මේකේ තියෙන කලර් එක සහ මේකේ තියෙන ලයිට් රිෆ්ලෙක්ෂන් එකට. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ ඩිසයින් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එක හඳුනගන්න පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන් එක අනිත් දේවල් ගැන කතා කරන්න කලින් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරාව ගැන මම කතා කරන්න කැමතියි. මොකද මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක ඇත්තටම මම පැහැදුනා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් ගැන කතා කරොත් බැක් එකේ අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. මේ ට්‍රිපල් කැමරා සෙටප් එකේ මෙගාපික්සල් 108ක වයිඩ් ලෙන්ස් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 5 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් වගේම
2 megapixel macro lens එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 8 megapixel selfie කැමරාවකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ megapixel 108 ගන්න ෆොටෝස් ගොඩාක් හොඳ sharpness level එකක්, ඒ වගේම ගොඩාක් හොඳ dynamic range එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා ගොඩාක් හොඳ මට්ටමේ මේ price එක වටින ගොඩාක් හොඳ මට්ටමේ කැමරා එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම ultra wide lens එකෙත් ගොඩාක් හොඳ range එකක් cover කරනවා. ඒ range එකත් එක්ක ඒක තියෙන dynamic range එකත් ගොඩක් හොඳ මට්ටම මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම විශේෂයෙන්ම කතා කරන්න ඕනේ මේකේ තියෙන selfie කැමරා එක. මොකද මේක megapixel 8ක selfie කැමරා එකක් වුණත් ගොඩක් හොඳ sharpness level එකක් තියෙනවා. ගොඩක් හොඳ skin tone එකක් මෙන්න මේ selfie කැමරා එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා මම හිතන්නේ ගොඩක් හොඳ selfie photos උනත් මේ ස්මාර්ට්ෆෝන් එකේදී capture ගන්න පුළුවන් මේ price range එක තුරු. ඒ කියන්නේ මේ price එකට ගොඩක් හොඳ වටින කැමරා setup එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඒ නිසා කවුරු හරි අහුවොත් මේ price range එකේ ගොඩක් හොඳ කැමරා එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් මේ ස්මාර්ට්ෆෝන් එක මම ඇත්තටම recommend කරනවා. Oh my god. Let me show you. මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනකොට මට දැනෙච්ච ඒ වගේම මම ගොඩක්ම කැමති වෙච්ච දේ තමයි මේකේ තියෙන බැටරි එක. මොකද මේ ස්මාර්ට්ෆෝන් එකේ 6000 mAh බැටරි එකක් මට බලා ගන්න පුළුවන් වුණා සහ මේ ස්මාර්ට්ෆෝන් එකේ 35 watt fast charging system එකකුත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ 6000 mAh බැටරි එකක් තියෙන නිසා වට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා මේක ගේම්ස් ගහුවත් normal usage එක පාවිච්චි කරත් ඔයාලට පැය 7ක් පැය 8ක් වගේ ස්නෝන් ඔන් ටයිම් එකක් තියාගන්න පුළුවන්. ඒ වගේම normal usage එක මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවා කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට දවස් දෙකක් වුණත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද මේ Honor ස්මාර්ට්ෆෝන් වල ගොඩක් හොඳට බැටරි එක ඔප්ටිමයිස් කරනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ සෙටින් වලට ගියාට පස්සේ ඔයාලට මේකේ බැටරි එකේ තියෙන percentage එක කොච්චර වෙලාවක් පාවිච්චි කරනවද කියලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක ගොඩක් හොඳ මට්ටමක මට බලා ගන්න පුළුවන් වුණා වගේම මේ fast charging system එක පාවිච්චි කරලා ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක පැය දෙකක් ඇතුළත full charge කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් පැය දෙකක් ඇතුළත full charge කරගත්තා කියන්නේ ඔයා normal usage එක පාවිච්චි කරනවා නම් දවස් දෙකක් කිසි ප්‍රශ්නයක් නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ දාලා තියෙන ඩිස්ප්ලේ එකක් මම ඇත්තටම ඉම්ප්‍රෙස් වුණා. මොකද ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණු හින්දා. මේ ස්මාර්ට්ෆෝන් එකේ අඟල 6.8ක full HD+ 90Hz refresh rate එකක් තියෙන IPS LCD display එකක් බලා ගන්න පුළුවන්. අඟල් 6.8ක කියන්නේ ගොඩක් ලොකු ඩිස්ප්ලේ එකක්. ඒ වගේම full HD+ display එකක් 90Hz refresh rate එකකුත් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ sharpness level එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 90Hz refresh rate එකක් තියෙන නිසා high refresh rate එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන හින්දා ගොඩක් හොඳ smooth එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ display එකේ බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක IPS display එකක් AMOLED display එකක් වුණා නම් මේකේ තියෙන වටිනාකම ගොඩාක් හොඳයි කියලා තමයි මම හිතන්නේ. හැබැයි IPS display එකක් වුණාට කිසි ප්‍රශ්නයක් නැතුව මේකේ තියෙන colors ගොඩක් හොඳ මට්ටම බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම YouTube එකේ වීඩියෝ එකක්, ඒ වගේම movie එකක්, ඒ වගේම මේකේ අවශ්‍ය කරන content පාවිච්චි කරන්න ඕනේ කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ display එක එකපාර access කරගන්න පුළුවන්. මොකද IPS display එකේ ගොඩක් හොඳ color එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණ හින්දා. ඒ වගේම මේ display එකේ 850ක nits වගේ free time තියෙන නිසා ඕනම අවක කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පාවිච්චි කරන්න පුළුවන්. මොකද ගොඩක් හොඳ brightness level එකකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණ හින්දා. ඉතින් ඒ නිසා මේ price range එකේ ගොඩක් හොඳ features එක ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. AMOLED display එකක් ආව නම් මේකේ තියෙන වටිනාකමත් ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. හොඳයි අවසාන එක කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance පැත්ත මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එකේ performance උත් මම පාවිච්චි කරපු විදිහට ගොඩක් හොඳ මට්ටම බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ස්මාර්ට්ෆෝන් එකේ Android 13 version තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ Android 13 version එකකින් base වෙච්ච Honor ලගේ MagicOS 7.2 version එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. සාමාන්‍ය පාවිච්චි කරන තුන ගොඩක් හොඳ custom OS එකක්. ඒ වගේම ගොඩක් හොඳට වැඩ කරන්න පුළුවන් OS එකක් විදිහට මෙන්න මේක හඳුනගන්න පුළුවන්. ඒ වගේම 8GB RAM එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. 256GB internet storage එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ මේ 8GB RAM එක extend කරගන්න පුළුවන් 16 වෙනකම්. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ RAM management එකක් තියෙනවා. ඉතින් ඒ නිසා slow නොවි පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්.
ඒ වගේම මේකේ තියෙන chipset එක ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Snapdragon 680 කියන chip එක. ඉතින් මෙන්න මේ chip එක ගොඩක් හොඳට perform කරනවා සාමාන්‍යයෙන් ඒවා normal පාවිච්චි කරන උනත් ඒ වගේම games වගේ දේවල් වලට පාවිච්චි කරත් කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ chip එක පාවිච්චි කරන්න පුළුවන්. මොකද Adreno 610 කියන chip එක තියෙනවා. විශේෂයෙන්ම PUBG වගේ ගේම් එකක් ගහනවා නම් ඔයාලට මේකේ HD graphic එකේ high frame rate එකකින් උනත් මේ ස්මාර්ට්ෆෝන් එකේ පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ price range එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ ගේමිං ස්මාර්ට්ෆෝන් එකක් විදිහට හඳුනන්න පුළුවන්. ඒ කියන්නේ overall හැම දෙයක්ම වැඩ කරන්න පුළුවන් ගේමිං ස්මාර්ට්ෆෝන් එකක් විදිහට හඳුනන්න පුළුවන්. ඒ වගේම මේකේ gyroscope sensor එකකුත් තියෙනවා. ඉතින් ඒ නිසා අර PUBG වගේ ගේම් එකකට gyroscope sensor එක වැඩ කරනවා. ඉතින් මේ දේවල් වලටත් මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ price එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ performance මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඇත්තටම මේ price එකට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක් හොඳයි මේකේ තියෙන performance. ඉතින් ඔය නෝට් එක තමයි මෙන්න මේ Honor X7b ස්මාර්ට්ෆෝන් එක ගැන අපිට ප්‍රධාන වශයෙන්ම කතා කරන්න දින දේවල් ටික. ඒ වගේම overall ගත්තොත් මේ ස්මාර්ට්ෆෝන් එකේ design එක ගැන මට කිසි ප්‍රශ්නයක් නෑ. අර dust එක පොඩ්ඩක් වදින එක තමයි පොඩ්ඩක් ප්‍රශ්නයක් තියෙන්නේ. හැබැයි ගොඩක් හොඳ design එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම display එකත් මේ price එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ high refresh rate එකක් මේ display එක බලා ගන්න පුළුවන්. කැමරා එක නම් මේ price එකට ගොඩාක්ම වටින කැමරා එකක් බලා ගන්න පුළුවන් වගේම බැටරි එක නම් මම මාළු විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉන්ට්‍රස්ට් වුණා. ඒ වගේම performance උත් මේ price එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා overall ගන්න පුළුවන් මේ price එකේ ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Honor X7b එක හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක ඔයා මේකට පාවිච්චි කරන්න නැති සහ ඔයා මේ ස්මාර්ට්ෆෝන් එකත් මිලදී ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නැති. ඉතින් ඔයාගේ අදහස පල්ලෙයන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙයන් තියෙන අතුපාට subscribe button එක click කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ Facebook එකේ Instagram එකේ TikTok එකේ follow කරලා නැත්නම් අපි TikTok එකේ follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ එකක් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඉතින් ඔයාලට සුබ දවසක්. Hey yo, who made it?